අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ සමගම බෙල් බොත්තම ඔබන්න. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ප්‍රමුඛ විපක්ෂයේ ඒකාබද්ධ මැයිදින රැලිය මෙවර බොරැල්ල කැම්බල් පිටියේදී පැවැත්වීමට තීරණය කර තිබෙනවා. මේ සඳහා ශ්‍රී ලංකා පොලිසියේ එකඟතාවය මත කොළඹ නගර සභාවට මුදල් ගෙවා පිටිය වෙන්කර ගැනීමටද ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ පියවරගෙන තිබෙනවා. මේ දින රැස්වීම සම්බන්ධයෙන් ප්‍රධාන දේශපාලන පක්ෂ නියෝජිතයින්ගේ සහභාගිත්වයෙන් කොළඹ දිසා භාර නියෝජ්‍ය පොලිස්පති ලලිත් පතිනායකගේ ප්‍රධානත්වයෙන් කොළඹදී රැස්වීමක් පවත්වා තිබෙනවා. එක්සත් ජාතික පක්ෂය වෙනත් වර්ෂවල කැම්බල් පිටියේ මැයිදින රැලිය පවත්වන නමුත් මෙවර මැයිදිනය සම්බන්ධව අවසන් එකඟතාවයකට පැමිණ නැති බැවින් පක්ෂය සමග සාකච්ඡා නොකර මැයිදිනය පැවැත්වෙන ස්ථානයක් සම්බන්ධයෙන් ප්‍රකාශ කළ නොහැකි බව එක්සත් ජාතික පක්ෂයේ නියෝජිතයා විසින් සඳහන් කර තිබෙනවා. මෙහිදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණත් සිය පක්ෂවල මැයිදින රැලිය පැවැත්වීම සඳහා කැම්බල් පිටියේ ඉල්ලා තිබෙනවා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ඒ වන විටත් කැම්බල් පිටියේ මැයිදින රැලිය පැවැත්වීමට අවසර දෙන ලෙස කොළඹ නගර සභාවෙන් ලිඛිතව ඉල්ලීමක් පවා කර ඇති බව එහිදී ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ නියෝජනය කරමින් සහභාගී වූ කංචන ජයරත්න පෙන්වා දී තිබෙනවා. අවසානයේදී සියලු පක්ෂ සමග සාකච්ඡා කිරීමෙන් අනතුරුව මේ වන විටත් මැයිදිනය පැවැත්වීමට කැම්බල් පිටිය වෙන් කරවා ගැනීම සඳහා ඉල්ලුම් කර ඇති ශ්‍රී ලංකා පොදුජන පෙරමුණට කැම්බල් පිටිය වෙන් කර ගැනීමේ බාධාවක් නැති බව නියෝජ්‍ය පොලිස් ප්‍රතිවරයා සඳහන් කර තිබෙනවා.